ඉතින් නිරෝගීමත් දවසක් වේවායි ප්‍රාර්ථනා කරමින් අදත් ඔයාලව පිළිගන්නවා අපේ Healthings YouTube channel එකට. ඉතින් අද කාලේ බැලුවට පස්සේ ඔබ ඇතුළුව අනිත් හැම දෙනාම සාමාන්‍ය උණක් හෙම්බිරිස්සාවක් හැදුනම උනත් ඉක්මනට දුවලා බෙහෙත් ටිකක් ගන්න තමයි බලන්නේ. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවලදී ඔයාලට ලැබෙන බෙහෙතක් තමයි antibiotics. එහෙම නැත්නම් ප්‍රතිජීවක ඖෂධ කියලා කියන්නේ. මෙන්න මේ ප්‍රතිජීවක ඖෂධ අවභාවිතා කිරීම නිසා ඊටමත් භයානක තත්ත්වයක් වෙන antibiotic resistance එහෙම නැත්නම් ප්‍රතිජීවක ප්‍රතිරෝධය කියන තත්ත්වය දැන් ලෝකයේ උද්ගත වෙලා තියෙනවා. ඉතින් ගොඩක් අයට හිතෙන්න පුළුවන් මේක වැදගත් දෙයක් නෙවෙයිනේ කියලා. නමුත් ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දෙන විදිහට වර්ෂ 2050ක් වෙන විට ලෝකයේ ජනගහනයෙන් මිලියන 10ක් පමණ සංඛ්‍යාවක් මිය යන බවට ඒ කට්ටිය ප්‍රකාශ කරලා තිනවා මෙන්න මේ antibiotic resistance එහෙම නැත්නම් ප්‍රතිජීවක ඖෂධ ප්‍රතිරෝධය නිසා. ඉතින් 2050න් පස්සේ ලැබෙන අවුරුදු 10ක් ඇතුළත කාලය තුලදී මේ තත්ත්වය එහෙම නැත්නම් මේ මිය යන ප්‍රමාණය තව දුරටත් වැඩි වෙන්න පුළුවන් කියලා තමයි ඒ කට්ටිය ප්‍රකාශ කරන්නේ. ඉතින් මෙන්න මේ හේතුව නිසා අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවා මොනවද ප්‍රතිජීවක ඖෂධ කියන්නේ? ප්‍රතිජීවක ඖෂධ අවභාවිතය කියන්නේ මොකක්ද? එතකොට මේ අවභාවිතය නිසා ඇතිවන මොකක්ද මේ antibiotic resistance එහෙම නැත්නම් ප්‍රතිජීවක ප්‍රතිරෝධය කියලා කියන්නේ? ඒ වගේම තමයි මේ සම්බන්ධව ලංකාවේ දැනට තියෙන තත්ත්වය. ඒ වගේම තමයි මේ ප්‍රතිජීවක ප්‍රතිරෝධයක් ඇති වෙන්නේ නැතුව අපි වළක්වා ගන්නේ කොහොමද යන කරුණු තමයි මේ වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් වීඩියෝ එක පටන් ගන්න කලින් මතක් කරන්න කැමතියි තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe ලබා දෙන්න. ඒ වගේම තමයි එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. මේ නිරෝගී හෙට දවසක් උදෙසා Healthings. ඉතින් මොනවද මේ antibiotics කියන්නේ? එහෙම නැත්නම් ප්‍රතිජීවක කියලා කියන්නේ. මේ antibiotics කියලා කියන්නේ බැක්ටීරියාවන් විසින් නැති කරනු ලබන රෝග වලට බැක්ටීරියාවන්ට එරෙහිව ක්‍රියා කරලා බැක්ටීරියාවන් විනාශ කරලා රෝගය සුවපත් කිරීම සඳහා සහාය දෙන ඖෂධ වර්ගයක්. ඉතින් මේ ඖෂධ වර්ගය සොයා ගැනීමත් සමගම මේ කියන්නේ antibiotics සොයා ගැනීමත් සමගම ලෝකයේ ඇතිවන විවිධ ලෙඩ රෝග වලින් මරණයට පත්වන සංඛ්‍යාව අවම කරලා සුවපත් වෙන සංඛ්‍යාව වැඩි කර ගන්න හැකියාව ලැබුණා. මොකද්ද මේ ප්‍රතිජීවක ඖෂධ අවභාවිතාව කියන්නේ? අපි බලමු. එකම ඇන්ටිබයොටික් එක. එහෙම නැත්නම් එකම ප්‍රතිජීවකය නිතර ගන්න පුරුදු වෙලා ඉන්නවා. ඒක එකක්. අනිත් කාරණේ තමයි වෛද්‍යවරයා විසින් නියම කරන ලද ප්‍රතිජීවක ප්‍රමාණය. එහෙම නැත්නම් දවස් ගණන ප්‍රතිජීවක ලබා නොගැනීම. ඊට වඩා අඩු දවස් ගණනින් මේ ප්‍රතිජීවක ගන්න එක නවත්තනවා. Tamanට ලෙඩ හොඳයි. ඒ වෙලාවට සමහර අය නවත්තලා දානවා මේ ප්‍රතිජීවක ලබා ගන්න එක. අනිත් කාරණේ තමයි අනවශ්‍ය ලෙස ඒ කියන්නේ හැම වෙලාවෙම ගන්න පුරුදු වෙනවා ප්‍රතිජීවක ඖෂධ මහ ජනතාව. ඒ වගේම තමයි සමහර වෙලාවට වෛද්‍යවරයා විසින් අනවශ්‍ය ලෙස ප්‍රතිජීවක ඖෂධ නියම කරන්න පුළුවන්. මෙන්න මේ වගේ අවස්ථාවක. ඒ වගේම තමයි සෞඛ්‍ය නීති රීති පිළිපදින්නේ නැතුව නැත්නම් සෞඛ්‍ය උපදෙස් පිළිපදින්නේ නැතුව ප්‍රතිජීවක ඖෂධ භාවිතා කරේ. මෙන්න මේ වගේ අවස්ථාවන් අපිට ගන්න පුළුවන් ප්‍රතිජීවක ඖෂධ එහෙම නැත්නම් antibiotics කියන ඒවා අවභාවිතා කිරීමක් විදිහට. ඉතින් අපි දැන් බලමු antibiotic resistance එහෙම නැත්නම් ප්‍රතිජීවක ප්‍රතිරෝධය කියන්නේ මොකක්ද කියලා. කලින් මම මතක් කරා මොකද්ද මේ ප්‍රතිජීවක ඖෂධ අවභාවිතාව කියන්නේ කියලා. මෙන්න මේ අවභාවිතය නිසා තමයි antibiotic resistance කියන தත්ත්වය ඇති වෙන්නේ. ඉතින් antibiotic resistant කියන්නේ ප්‍රතිජීවක ඖෂධයකට එරෙහිව බැක්ටීරියාවක් විසින් ඇති කරනු ලබන ප්‍රතිරෝධය එහෙම නැත්නම් ඔරොත්තු දීමේ හැකියාව. ඉතින් මෙන්න මේ தත්ත්වයට හේතු වෙන්නේ බැක්ටීරියාව තුළ ඇතිවන වෙනස්කම්. එයාගේ ශෛලීය මට්ටමේ සිදුවන වෙනස්කම් නිසා ප්‍රතිජීවක ඖෂධ වලට එරෙහිව එයා ප්‍රතිරෝධයක් හදා ගන්නවා. ඉතින් මෙන්න මේ හේතුව නිසා පසු කාලීනව අපි ප්‍රතිජීවක ඖෂධ ලබා ගත්තත් ඒ ඖෂධ වලට බැක්ටීරියාවන් සංවේදීව නැතුව යනවා. ඒ කියන්නේ විනාශ වෙන්නේ නැතුව යනවා. ඒ නිසා අපි මෙන්න මේ කියන තත්ත්වයට පත් වෙනවා. ඒ කියන්නේ antibiotic resistance කියන තත්ත්වයට පත් වෙනවා. ඊට අමතරව තවත් විදිහකට ගත්තොත් එහෙම සමහර ප්‍රතිජීවක ඖෂධ වලින් අපේ ඇඟේ සිටින බැක්ටීරියාවන් රෝගකාරක බැක්ටීරියාවන් සම්පූර්ණයෙන්ම විනාශ වෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ හේතු නිසා කොටසක් බැක්ටීරියාවන් ශරීරයේ ඉතුරු වුවොත් මෙන්න මේ වගේ antibiotic resistance එහෙම නැත්නම් ප්‍රතිජීවක ප්‍රතිරෝධයකින් තත්ත්වයට එන්න පුළුවන්. ඉතින් ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවසන ආකාරයට මේක ලෝකයේ පුරාම පැතිරලා තියෙන තත්ත්වයක්. ඉතින් මේක ලංකාවටත් බලපාලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ලංකාවේ තත්ත්වය කියලා ඊළඟට. ඉතින් ශ්‍රී ලංකාවේ තත්ත්වය මොකක්ද? ඇත්තටම කියනවා නම් විශේෂඥ වෛද්‍යවරුන් පවසන ආකාරයට ශ්‍රී ලංකාවේ දැනටමත් ප්‍රතිජීවක ප්‍රතිරෝධයක් ගොඩනැගීම පවතිනවා. ඒකට හේතුව තමයි ඖෂධ වෙළඳසැල් වලින් නියාමනයකින් තොරව මහ ජනතාවට ප්‍රතිජීවක ඖෂධ ලබා දීම. සාමාන්‍ය වෛරස් හෙම්බිරිස්සාවක් හැදුනමත් සමහර කට්ටිය ගිහිල්ලා
ඇන්ටිබයොටික්ස් එහෙම නැත්නම් ප්‍රතිජීවක ඖෂධ ලබා ගන්නවා ෆාමසි වලින්. ඉතින් මෙන්න මේ නියාමනයක් නැති ක්‍රියාවන් නිසා බොහෝ වෙලාවට ප්‍රතිජීවක ප්‍රතිරෝධය එහෙම නැත්නම් ඇන්ටිබයොටික් රෙසිස්ටන්ස් කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. નિયમિત නීති රෙගුලාසි තිබුණත් සමහර අවස්ථාවන් වලදී මේවා හරියට ක්‍රියාත්මක නොවීම නිසා තමයි මේ වගේ තත්ත්වයක් ලංකාවට දැනටමත් ඇති වෙලා තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ ප්‍රතිජීවක ප්‍රතිරෝධය එහෙම නැත්නම් ඇන්ටිබයොටික් රෙසිස්ටන්ස් කියන තත්ත්වය අවම කරගන්න. එහෙම නැත්නම් වළක්වා ගන්න අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග මොනවද කියලා. මේකට කරුණු කීපයක්ම තියෙනවා. පළවෙනි එක තමයි අපි කිසිම වෛද්‍ය අවසරයකින් තොරව කවදාවත් ඇන්ටිබයොටික්ස් තමන්ගේ හිතු මතයට පාවිච්චි කරන්න හොඳ නැහැ. ඒ වගේම තමයි ඇන්ටිබයොටික්ස් පාවිච්චි කරනවා නම් වෛද්‍ය අනුමැතියක් ඇතිව තමයි පාවිච්චි කරන්න ඕනේ. ඒ වගේම තමයි වෛද්‍ය උපදෙස් ලබා දෙන පිළිවෙලටම ඒක පාවිච්චි කරන්න ඕනේ. ලබා දෙන දින ගාන ඇතුළත සම්පූර්ණයෙන්ම ඒක පාවිච්චි කරන්න ඕනේ. මගදී නවත්තන්න හොඳ නැහැ. ඒ වගේම තමයි ප්‍රතිජීවක ඖෂධ භාවිතා කරන්න ලැබෙන අවස්ථාවන්, ඒ කියන්නේ හෙම්බිරිස්සාව වුණ වගේ තත්ත්වයන් ඇතිවීම අවම කරගන්න ඕනේ. තමන් කටයුතු කරන්න ඕනේ මේ තත්ත්වයන් ඇතිවීම අවම කරගෙන තමන්ගේ ජීවන රටාව ඉස්සරහට අරන් යන්න. ඒ වගේම තමයි ප්‍රතිජීවක ඖෂධ ඉතුරු කරගන්න හොඳ නැහැ. තවත් මේ වගේ ලෙඩක්, ඒ කියන්නේ මේට සමානම ලෙඩක්, ඒ කියන්නේ උණ කියන තත්ත්වය දැන් හැදුනා. ඊට පස්සේ ආපහු උණ තත්ත්වයක් ඇති වෙයි. මේ නිසා මම මේ බෙහෙත් ටික ඉතුරු කරගන්නවා කියලා එහෙම බෙහෙත් ඉතුරු කරගෙන බොන්නත් හොඳ නැහැ. ඉතින් මෙන්න මේ කාරණා ටික තමයි ප්‍රධාන වශයෙන්ම ගන්න තියෙන්නේ. ඉතින් මේ නිසා හැමෝම ඒ වගේම කුඩා ළමුන් ඒ වගේම තමයි වැඩිහිටියන් පවා මේ කියන තත්ත්වයෙන් පරිස්සම් වෙලා කටයුතු කරන්න ඕනේ. ඉතින් දැන් සම්පූර්ණයෙන්ම වීඩියෝ එක අපි කතා කරලා අවසන්. ඔයාලට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එකට subscribe කරන්න. හරි. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. මේ නිරෝගී හිත දවසක් උදෙසා Healthings.